ආයුබෝවන් හැමෝටම සුපර් අයි ඉංග්ලිෂ් YouTube channel එකට හැමෝම පිළිගන්නවා. මේ වීඩියෝවෙන් කතා කරන්න සූදානම් වෙන්නේ passive voice වලට අදාළ තුන්වෙනි වීඩියෝව. ඒ තමයි simple future tense පිළිබඳව. අපි වීඩියෝ එකට ගිහින් ඒ පිළිබඳව ඉගෙන ගනිමු. passive voice වල simple future tense වලට අදාළව තමයි මේ උදාහරණ කිහිපයක් ඔබට පේන්නේ. එතකොට ඒකේ active voice එක කියන්නේ කර්තෘකාරක වාක්‍ය යෙදිච්ච ආකාරය වගේම ඒ කර්තෘකාරක වාක්‍ය කොහොමද passive voice එකක් එහෙම නැත්නම් කර්මකාරකයක් වෙන්නේ කියන එක පිළිබඳව තමයි මේ වෙලාවේදී කතා කරන්නේ. සැකකරු ප්‍රකාශයක් කරાવી. The suspect will make a statement. The suspect will make a statement. මේ තමයි active voice වාක්‍යය. අපි බලමු මේක කොහොමද passive voice වලට යනකොට වෙනස් වෙන්නේ කියලා. සැකකරු කියප එක සැකකරු විසින් කියලා කෑල්ලක් එනවා. ඉතින් අපි මේක කලින් වීඩියෝ වලත් මතක් කළා. විසින් කියන පදේ එනවා නම් අනිවාර්යෙන් අපි දන්නවා ඒක passive voice වාක්‍යයක් කියලා. එතකොට සැකකරු විසින් ප්‍රකාශයක් කරાવી a statement will be made by the suspect. එතකොට ප්‍රකාශයක් කියන එක අපි passive voice වාක්‍යයේ ඉස්සරහට ගන්නවා. සැකකරු විසින් කියන පදය අපි වාක්‍යයේ අවසානයේට by සමග යොදනවා. එතකොට ප්‍රකාශයක් a statement will be made by the suspect. A statement will be made by the suspect. ගුරුතුමා දේශනය 9ට ආරම්භ කරાવી. The teacher will start the lecture at 9 o'clock. The teacher will start the lecture at 9 o'clock. දැන් මේ තමයි active voice වලට අදාළ simple future tense එක භාවිත වෙන ආකාරය. එතකොට අපි බලමු passive voice වලට යනකොට කොහොමද මේක වෙනස් වෙන්නේ කියලා. ගුරුතුමා විසින් ගුරුතුමා කියපේ ගුරුතුමා විසින් දේශනය 9ට ආරම්භ කරાવી. එතකොට passive voice වාක්‍යවල කර්මපදයේ තමයි මුලට ගන්න. එතකොට කර්මපදයේ තමයි දේශනය කියන එක. එතකොට ගුරුතුමා විසින් කියන පදේ අපි ඒක වාක්‍ය අවසානයේට යොදනවා කර්මකාරක වාක්‍යයන් වල එහෙම නැත්නම් passive voice වලදී. මොන බලන්න. The lecture will be started at 9 o'clock by the teacher. The lecture will be started at 9 o'clock by the teacher. එතකොට පළවෙනි වාක්‍යයේදී will කියන උපක්‍රියාපදය සමග start කියන plural verb එක තමයි යෙදුනේ. නමුත් passive voice වලට යනකොට අපිට පේනවා will be කියන උපක්‍රියාපදයේ සමග fast participle ඒ කියන්නේ started කියන fast participle verb එක යෙදලා තමයි passive voice වාක්‍ය නිර්මාණය වෙලා තියෙන්නේ. සමාජිකයින් වාර්තාව ඉදිරිපත් කරાવી. The members will present the report. The members will present the report. එතකොට මේ තමයි active voice වලට අදාළව simple future tense එක භාවිත වන ආකාරය. එතකොට අපි බලමු passive voice වලදී කොහොමද මේ වාක්‍ය වෙනස් වෙන්නේ කියලා. සමාජිකයින් විසින් වාර්තාව ඉදිරිපත් කරાવી. සමාජිකයින් විසින්. එතකොට මුල් වාක්‍යයේදී තිබ්බ active voice වලට අදාළව තිබ්බ සමාජිකයින්. passive voice වලට එනකොට ඒක වෙනස් වෙනවා සමාජිකයින් විසින්. හැබැයි සමාජිකයින් විසින් කියන පදේ අපි වාක්‍යයේ අවසානයේට තමයි යොදන්නේ. එතකොට ගන්නේ passive voice වාක්‍යයේ ගන්නේ මොකද්ද? කර්ම පදය. active voice වාක්‍ය වල මුලට ගන්නේ කර්තෘ පදය. එහෙනම් කර්ම පදයේ මුලට ගන්නවා වාර්තාව කියන එක. The report will be presented by the members. The report will be presented by the members. එතකොට මුල් වාක්‍යයේ will කියන උපක්‍රියාපදයේ සමග present කියන plural verb එක යෙදුනා. හැබැයි passive voice වලට එනකොට will be කියන උපක්‍රියාපදයේ සමග presented කියන past participle verb එක යෙදিলা තියෙනවා. දැන් අපි passive voice වලට අදාළව simple future tense වාක්‍යයන් කිහිපයක් අරගෙන බලමු. අපේ රටේ ස්වභාව සෞන්දර්යය අගය කරાવી. එතකොට ස්වභාව සෞන්දර්යය තමයි මුලට එන එක තමයි කර්මපද. මේ වාක්‍ය හතරේම කර්තෘ පදයක් නැහැ. තියෙන්නේ කර්මපද. එතකොට කර්මපදය සහිත වාක්‍යයක් නම් අපි දන්නවා ඒක passive voice වාක්‍යයක් කියලා. කර්තෘ නැතිව කර්මපදයේ සහිත වාක්‍යයන් දෙන්න අපි දන්නා ඒ සියලු වාක්‍යයන් passive voice වලට අදාළයි කියලා. දැන් මේ වාක්‍ය හතර මෙහෙම වාක්‍යයන් හතරක් අපි එකින් එක පැහැදිලි කරගනිමු. අපේ රටේ ස්වභාව සෞන්දර්යය අගය කරાવી. ස්වභාව සෞන්දර්යය කියන එක ඇවිල්ලා කර්මපද. ඒ නිසා කර්ම මේකේ කර්තෘ පදයක් නැහැ. කර්මපදයේ. ඒතකොට කර්මපදයේ මුලට ගන්නවා. Natural beauty will be admired in our country.
එතකොට දැන් පේන අපිට will be කියන උපක්‍රියාපදයේ සමග admired කියන past participle verb එක යෙදিলা තමයි මේ passive voice වාක්‍යය නිර්මාණය වෙලා තියෙන්නේ. අපරාධකරුවන් අත්අඩංගුවට ගනීවි. The criminals will be arrested. The criminals will be arrested. එතකොට එතනදිත් පේනවා මොකද්ද? ඔව් කර්මපදයේ තමයි මුලට තියෙන්නේ. කවුද අත්අඩංගුවට ගත්තේ කියලා නේ. එතකොට අත්අඩංගුවට පත් වෙච්ච අය පිළිබඳව තමයි සඳහන් කරලා තියෙන්නේ. එතකොට the criminals will be arrested. එතකොට will be කියන උපක්‍රියාපදයේ සමග arrested කියන past participle verb එක තමයි passive voice වල භාවිතා කරන්නේ. විශ්වවිද්‍යාලවල විවිධ පාඨමාලා පවත්වාවි. පවත්වන්නේ කවුද කියලා නේ. එතකොට පවත්වන්නේ මොනවද කියලා තියෙනවා. එතකොට විවිධ පාඨමාලා. Various courses will be conducted at the universities. Various courses will be conducted at the universities. එතකොට මෙතනදිත් පැහැදිලි එහෙනම් විවිධ පාඨමාලා various courses විවිධ පාඨමාලා කර්මපදය කතෘපදේ නෑ will be conducted. දැන් එතනදිත් පැහැදිලි will be කියන උපක්‍රියාපදයේ සමග conducted කියන past participle verb එක යෙදিলা තමයි මේ යටතේ වාක්‍ය නිර්මාණය වෙලා තියෙන්නේ. ඒ වගේම තමයි අවසාන sentence එක ළමා අපචාර ගැන නව නීති පනවාවි. ඒතර කවුද පනවන්නේ කියලා නෑ. එතකොට අපිට පේනවා ඒක ඔව් active voice එකක් නෙවෙයි passive voice එක. මොකද කතෘ කෙනෙක් නෑ කර්මකාරකයක්. එහෙනම් මොනවද පනවන්නේ? නව නීති තමයි පනවන්නේ. එහෙනම් නව නීති කියන එක වාක්‍යයේ මුලට ගන්නවා. New laws will be enforced on child abuse. New laws will be enforced on child abuse. එහෙනම් ඉතිරිදිත් පේනවා will be කියන උපක්‍රියාපදයේ සමග enforced කියන past participle verb එක ඉදලා තමයි simple future tense වලට අදාළව passive voice වාක්‍ය නිර්මාණය වෙලා තියෙන්නේ. හොඳයි මම හිතනවා passive voice වලට අදාළව simple future tense කොහොමද ඉංග්‍රීසි භාෂාව තුළ නිවැරදිව භාවිත වෙන්නේ කියන එක පිළිබඳව නිවැරදි අවබෝධයක් මේ වීඩියෝ තුලින් ඔබට ලැබෙන්නට ඇති කියලා. ඉතින් මේ වගේ තවත් වාක්‍යයන් එකතු කරගනිමින් ඔබේ දැනුම වර්ධනය කරගන්න ඔබ උත්සාහ කළ යුතු වෙනවා. ඒ වගේම තමයි අපේ YouTube channel එක තාම subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් subscribe කරන්න. ඒ වගේම තමයි අපේ YouTube channel එක ඔස්සේ ඉංග්‍රීසි භාෂාව මුල ඉඳන් හැදෑරීමේ හැකියාව තියෙන. ඉතින් ඒ නිසා මේ වීඩියෝ ඔබට වෙනත් කෙනෙකුට share කරන්නත් පුළුවන් හැකියාව තියෙනවා. එහෙනම් passive voice වලට අදාළව තවත් වීඩියෝ එකකින් ඉදිරියේදී හමු වන බලාපොරොත්තු මේ වීඩියෝෙන් සමු ගන්නවා. ඔබට සුබ අනාගතයක්.